I can feel the blood creeping up from the heathens. Got will, got fight, got pride, got reason. If they wanna go eat, then you know I'm gon' feed them. If you're coming for me, hope you're ready for a demon. I got eyes in the back of my head, I'm seeing. Take me for granted and you know I'm leaving. I'ma take what's mine with the webs I'm weaving. I could take this crowd from seeing to believing. Got a taste for blood and my tongue keeps bleeding. From the words I spit, so sharp, so freezing, so cold. Behold, frostbite they feeling. I could tell you. සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්කෙස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක, Facebook group එකේ Facebook page මේ හැම එකකම links දාලා තිනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා ඒවට join වෙන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ මම මුලින් play කළා වගේ වීඩියෝ කොහොමද ගොඩක් ලේසියෙන් එක click එකකින් හදාගන්නේ කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේකට මුලින්ම කරන්න ඕනේ Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා මේ එහා පැත්තෙන් වැටෙනවා වගේ මිරා කට් කියලා. මෙන්න මේ විදිහටම ඔයාලා මේකේ search කරගන්න. එහෙම search කරගත්තට පස්සේ මෙන්න මේ වගේ app එකක් එයි. ඔයාලා මේ app එක ඔයාගේ phone එකට install කරගන්න. එහෙම install කරලා මෙන්න මේ විදිහට මේ app එක open කරගන්න. එහෙම open කරගත්තට පස්සේ මෙතනින් එයි මෙන්න මේ වගේ agree කියලා එකක් දෙන්න. ඔයාලා මෙන්න මේ agree කියන එකට එකපාරක් touch කරගන්න. ඒ විදිහට ඔයාලා agree කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට template ටිකක් එනවා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා animation කියලා එකක්. ඒ වගේම මෙතන තියෙනවා TikTok කියලා එකක්. මෙන්න මේක. මෙතන තියෙනවා lyrics, love, effect. මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් කැමති templates මෙන්න මෙතන තියෙනවා. ඉතින් මෙන්න මේවෙන් ඔයාලා කරන්න ඕනි මම එකක් හදන විදිය කියලා දෙන්නම්. ඒ විදිහට මේ වගේ වීඩියෝ එකක් හදාගන්න එක විතරයි. ඔයාලට මම දැන් එකක් මෙන්න මෙතනින් මේ hot කියන එක touch කරලා මෙන්න මේ විදිහට මෙතන තියෙනවා මම ඔයාලට පෙන්නන්න එක template එකක් මෙන්න මේක. අන්න ඒක මම touch කරගන්නවා. මෙන්න මේක. ඒක touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක උඩට කරන්න කියනවා. මෙන්න මෙහෙම. ඒ විදිහට උඩට කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් templates මෙන්න මේ විදිහට මාරු වෙනවා. මෙන්න මේ වගේ. ඒ වගේම තමයි ඔයාලට තව දෙයක් කියන්න ඕනි. මෙන්න මේකේ watermark එකක් හිටිනවා. ඒ watermark එක අයින් කරගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. ඔයාලා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට template එකක් select කරගත්තා. එහෙම select කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ use preset කියලා එකක්. ඔයාලා මෙන්න මේක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මෙතනින් එනවා මෙන්න මේගේ allow කියලා දෙන්න. ඔයාලා මෙන්න මේ allow කියන එක touch කරගන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට gallery එකේ තියෙන photos ටික තමයි මෙතනින් පෙන්නන්නේ. ඔයාලා මෙතනින් photos 4ක් මෙන්න මේ විදිහට select කරගන්න. එහෙම select කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේගේ okay කියලා button එකක්. ඔයාලා මෙන්න මේ okay කියන එකටත් එකපාරක් touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට photos ටික මෙතනට add වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ photos edit කරන්න. edit කරනවා කියන්නේ මෙන්න මේ විදිහට මම පෙන්නන්න මේ අවසානෙටම දීපු photo එක එකපාරක් මෙන්න මේව touch කරගත්තට පස්සේ pencilක් වගේ icon එකක් ඇවිත් තියෙනවා. අන්න ඒක උඩ ආයෙමත් පාරක් touch කරගන්න. මෙන්න මෙහෙම. එහෙම touch කරගත්තට පස්සේ replace edit කියලා එකක් එනවා. ඔයාලට මේ replace කියන එකෙන් පුළුවන් වෙන photo එකක් මෙතනට select කරගන්න. ඒ වගේම මේ edit කියන එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට edit කියලා මෙන්න මෙහෙම දීලා මේක crop කරගන්න. ඒ වගේම filters දාගන්නත් පුළුවන්. මෙතන මේ crop කියන එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක crop කරගන්න කැමති විදිහකට. එහෙම crop කරගෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. මෙන්න මේක. ඊට පස්සේ මෙතන තියෙනවා මේකේ filters කියලා එකක්. ඔයාලා මෙන්න මේ filters කියන එකට touch කරලා බලන්න මෙන්න මේ වගේ. ඔයාලට පුළුවන් මේකේ filters මෙන්න මෙහෙම මාරු කරගන්න. මම මේ තියෙන filter එකම දීලා මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ touch කරගන්නවා. ඒ විදිහට ඔයාලා හදාගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේගේ okay කියලා එකක්. ඔයාලා මෙන්න මේ okay කියන එකටත් එකපාරක් දෙන්න. එහෙම දුන්නාට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙනවා මෙන්න මේගේ export කියලා එකක්. ඔයාලා මෙන්න මේ export කියන එක touch කරලා මේක ඔයාගේ phone එකට export කරගන්න. මෙන්න මේ විදිහට export කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 720p කියලා එකක් මෙතනින් ඇවිත් තියෙනවා. ඔයාලා ඒක select කරලා මෙතන තියෙන මෙන්න මේ save කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඔයාගේ phone එකට save වෙනවා. හැබැයි මේකේ watermark එකක් තියෙනවා. ඒ watermark එක අයින් කරන විදිය මම ඔයාලට කියලා දෙන්නම්. ඒ විදිහට export වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ okay කියන එක දීලා මෙතනින් අයින් වෙන්න. මම මේ විදිහට මෙතනින් අයින් වෙනවා. ඒ විදිහට අයින් වුණාට පස්සේ ඔයාලා කරන්න ඕනි Play Store එකට එන්න. Play Store එකට ඇවිත් video eraser කියලා මේ එහා පැත්තෙන් වැටෙන විදිහට search කරගෙන ඒක ඔයාලා ඔයාගේ phone එකට install කරගන්න. එහෙම install කරගෙන මෙන්න මේ විදිහට මේක open කරගන්න.
ඒ විදිහට ඕපන් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් ඕපන් වෙයි. ඔයාලා කරන්න ඕනි මෙතන තියෙනවා remove watermark from video කියලා එකක්. ඔයාලා මෙන්න මේ remove watermark from video කියනකොට එකපාරක් ටච් කරගන්න. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා හදපු වීඩියෝ එක මෙන්න මෙතන ඇති. අන්න ඒක සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට ඒක සිලෙක්ට් කරගන්නවා. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් මෙන්න මේකේ මිරා කට් කියලා මෙතනින් ඇවිත් තියෙනවා watermark එක. අන්න ඒක උඩට මෙතන තියෙන මෙන්න මේක අරගෙන මෙන්න මේ විදිහට මේ watermark එකේ size එකට ඒක උඩින් තියාගන්න මෙන්න මේ විදිහට. එහෙම තියාගෙන මෙතන තියෙන මෙන්න මේ done කියන බටන් එක උඩ එකපාරක් ටච් කරගන්න. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් 100%ක් වෙනකන් කවුන්ට් වෙනවා මෙන්න මේ විදිහට. ඒක කවුන්ට් වෙලා ඉවර වෙනකන් ඔයාලා මෙතනට වෙලා පොඩ්ඩක් වෙලා ඉන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අර watermark එක මෙන්න මේ වීඩියෝ එකෙන් මේ විදිහට remove වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ save to phone album කියන කොට එකපාරක් ටච් කරගන්න එක. මෙන්න මේක. ඒක ටච් කරගත්තට පස්සේ මේක ඔයාගේ ෆෝන් එකට save වෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් අර මම කලින් පෙන්නපු app එකෙන් කැමති ඕනිම ටෙම්ප්ලේට් එකක් දාලා ලස්සන වීඩියෝ එකක් හදාගෙන ඒකේ තියෙන watermark එක මේ විදිහට remove කරගෙන TikTok, Facebook මේ වගේ ඕනිම social media එකක share කරන්න.